හැමෝටම සුබ දවසක්. මේ ඔයාලට අලුත් සයිට් එකක් ගැන වීඩියෝ එකක් කරන්න හදන්නේ. මේකේ තියෙන්නේ ඔය වීඩියෝ බලලා එතකොට වෙබ්සයිට් වල වගේ ක්ලික් කරලා ඒවෙන් එන පොඩි ඩොලර් 1 2 වගේ earn කරගන්න පුළුවන් පොඩි වෙබ්සයිට් එකක්. මේකේ ඔයාලට ලොකු දෙයක් නෑ. මේ මෙන්න මේ වගේ ලින්ක් එකක් දානවා. මේ ලින්ක් එකෙන් ඔයාලට මෙන්න මේ ලින්ක් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට එනවා වෙබ්සයිට් එකට වෙනම පේජ් එකකට. මෙන්න මේ වගේ පේජ් එකකට එනවා. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙන්න මෙතන මේ sign up කියන එක ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙතන ලොකු දෙයක් පුරවන්නේ නෑ. මෙතන full name එක ඔයාගේ ටයිප් කරගන්න. මෙතන user name එකක් ටයිප් කරගන්න ඕනේ. email එක දාගන්න ඕනේ. මෙතන password එක. ඊට පස්සේ මේ create account කියන එක ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලව අලුත් පේජ් එකකට ඕපන් වෙනවා. මෙන්න මේ වගේ පේජ් එකකට තමයි ඕපන් වෙන්නේ. දැන් මෙතන නම් මේ මම කරගෙන යන account එක තියෙන්නේ. මේකේ ඔයාලට තියෙන්නේ මෙන්න මේ මෙතන වීඩියෝස් කියලා එකක් තියෙනවා. අන්න ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ මේ රතු පාටින් තියෙන්නේ මේ අපිට තියෙන ටාස්ක් කම්ප්ලීට් කරන්න. මේ වීඩියෝ ප්ලේ කරන්න තියෙන්නේ මේ හම් වෙන ඩොලර් ගාන මෙතනින් පෙන්නනවා. මේ තප්පර ගාන හරි වෙලාවයි ඒ ටික පෙන්නනවා මේ පොඩියට. ඔයාලට තියෙන්නේ මේ මෙන්න මේ වගේ වීඩියෝ එකක් බලන්න මේ මෙන්න මෙතනට ගිහිල්ලා මේක ටච් කරාම ඔන්න ඔය වගේ පේජ් එකක් ඕපන් වෙනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මේ ප්ලේ කියන බටන් එක ඔබන්න. ඊට පස්සේ ඕක යටින් ලෝඩ් වෙනවා පෙන්නනවා. මෙන්න මේක ලෝඩ් වෙලා සම්පූර්ණ වුණාට පස්සේ අපිට පුළුවන් මෙතනින් මෙන්න මේ කට් කරන එක ඔබලා අපිට මේකෙන් බැක් වෙන්න. ඊට පස්සේ අපිට එන්න ඕනි ඩොලර් එක අපිට ඇකවුන්ට් එකට ඇඩ් වෙනවා. Ukiambiwa mtafute pesa unaona mnateswa. Ukiambiwa mtafute pesa mnaona mnateswa. ඕක සම්පූර්ණ ප්ලේ වෙලා ඉවර වෙනකම්ම තියන්න ඕනේ, නැත්තම් ඒක කම්ප්ලීට් වෙන්නේ නෑ. Tukikwambia leo enda utafute mama ako na pesa, si rahisi, nothing comes easy. So our next episode of Celebrity, tell me in the comment section. Thank you, it's my daddy's car. It's not mine. හරි, මේ කොළ පාටින් වැටුණා. මේ මෙතන ඩොලර් එකක් ඇඩ් වුණා කියලා. දැන් අපිට පුළුවන් මේක ක්ලෝස් කරගන්න. So ඒ වගේම දැන් අපි බලමු හෝම් එකට ගිහිල්ලා ඇඩ් වෙලාද කියලා ඩොලර් ගාන. දැන් මෙතන නම් මගේ ගාන වැඩි වෙන්නේ මගේ මේ රෙෆරල් අර එහෙම එකතු වෙන හින්දා. එතන ඇවිල්ලා තිබුණ නැතුණා රීෆ්‍රෙෂ් කරාට පස්සේ මෙතන ඩොලර් ආපු එක එකතු වෙනවා ඔයාලගේ. ඒ වගේම තමයි මෙතන මේ ටාස්ක් කියන තැන ක්ලික් කරාම මෙන්න මෙතන මේ ටාස්ක් කියන තැන ක්ලික් කරාම ඔයාලගේ මෙතන ටාස්ක් වාගයක් පේනවා කරන්න. ඒ ටිකත් කරන්න තියෙන්නේ ඔයාලට ඒවැ තියෙන්නේ ඒ දෙන ටාස්ක් එක ඕපන් කරාම වෙබ්සයිට් වලට යන්නේ. ඒවා ඒ විනාඩි ගානක් තියෙන ඒවැ ඉඳලා ඒ විනාඩි ගාන සාමාන්‍ය තප්පර 15ක් 20ක් වගේ ඉඳලා ආයි බැක් වුණාට පස්සේ අර විදිහටම මෙතන ඇකවුන්ට් එකට ගියාම මේ මෙතනින් ඔයාලට එන ගාන ඇඩ් වෙනවා. ඒ වගේ පොඩි පොඩි ටාස්ක් ටිකක් තමයි කරන්න තියෙන්නේ. මේකේ ඒ වගේම මේ විඩ්‍රෝවල් වලට ගියාම මෙතන ලෙවල් 4 වෙනකන් අප් වෙන්න ඕනේ අපි විඩ්‍රෝවල් එක ගන්න. ඒ වගේම මේකේ පේමන්ට් මෙතඩ් තියෙන්නේ PayPal, bank account, mobile money වගේ ඒ තුනම තියෙනවා. මේකේ PayPal වලට ගන්න පුළුවන්, බැංක් ට්‍රාන්ස්ෆර් වලටත් පුළුවන්. මේ කොයි එක කරන්නත් අපි ලෙවල් 4 මේ කම්ප්ලීට් කරලා ඉන්න ඕන, නැත්තම් විඩ්‍රෝවල් එක ගන්න බෑ. මිනිමම් විඩ්‍රෝවල් එක ඩොලර් 30යි කියලා මෙතනින් පෙන්නලා තියෙනවා. ඒ වගේ පොඩි ටිකක් තමයි තියෙන්නේ. ඔයාලා මේක ෆ්‍රී දෙන හන්ද ඉතින් කරලා බලන්න, try කරලා රෙෆරල් 15ක් කොහොමත් කම්ප්ලීට් කරගන්න පුළුවන් නම් අපිට විඩ්‍රෝවල් එකක් දාගන්න පුළුවන්. මොකද මේකේ දැනට ගත්තු අය ඉන්නවා. ඔයාලා try කරලා බලන්න. මේ වැඩේ බැරි වෙන එකක් නෑ, උත්සාහ කරලා බලන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්.